රටකින් එහා ඉගිලි තනිවෙන්න බෑ. සිතකින් නොවේ කිසිදා හැර යන්නේ මා. අද මෙන් නොවේ හෙට නෑ අනවන්නේ මා. ගෙන යමි ඔබේ ආදරේ ආදරේ. Right. ඔගලන් එකතුලයින්නේ අපේ Two Dudes Dubai YouTube channel එකත් එක්ක අලුත් විදිහට පටන් ගත්ත අලුත් වැඩසටහනක්. ඉතින් එකතු වෙන්න කියලා ආරාධනා කරනවා. ඔගලන් පළවෙනි තොර බලනවා නම් ඔගලන්ට මුලින්ම subscribe කරන්න පුළුවන්. subscribe කරන්න කලින් කියන්න කැමති අපේ පරණ videos ගිහලා බලන්න. එතකොට ඔගලන්ට දැනගන්න පුළුවන් මොකක්ද අපි කරන්නේ කියන එක. ඉතින් අපිත් එක්ක එකතු වෙලා ඉන්න දිගටම red button එක ඔබලා like button එකත් එබුවොත් ඔගලන්ට තවත් කට්ටියට මේ වීඩියෝස් ටික ෂෙයා කරන්න පුළුවන්. ඉතින් ගොඩක් ස්තුතියි අපිත් එක්ක එකතු වෙලා ඉන්නවට. ඉතින් අලුත් විදිහට පටන් ගත්ත අලුත් ගමනේ ඔයගලන්ට එක්ක දිගටම රැඳී ඉන්න තමයි අපේ බලාපොරොත්තුව. ඉතින් අපි ඔයගලන්ට අලුත් අප්ඩේට්ස් නැත්නම් අලුත් විස්තර අරන් ඇවිල්ලා තිනවා. හැම දෙයක්ම අපේ ලිස්ට් එකේ තියෙනවා. ඉතින් ඔයගලන්ට ඊළඟ වීඩියෝ එකේ හැම දෙයක්ම බලා ගන්න අවස්ථාවක් ලැබෙනවා. ඉතින් මොන හරි දෙයක් දැනගන්න ඕන නම් අමතක කරන්න නැතුව අපිට අපේ වීඩියෝ එක පල්ලා කමෙන්ට් එකක් දාන්න නැත්නම් අපේ Facebook page එක හරහා ඔයගලන්ට අපිත් එක්ක සම්බන්ධ වෙන්නත් පුළුවන්. ඉතින් අනිවාර්යයෙන්ම ඔයගලන් වෙනුවෙන් අපි සැරසී සිටිනවා ඔයගලන්ගේ තියෙන දේවල් අහගන්න. ඉතින් අපේ තවත් අලුත් channel එකක් තියෙනවා. ඉතින් ඒකේ ඔයගලන්ට තවත් සුප්‍රීම වැඩ ටිකක් බලා ගන්න පුළුවන් ඉදිරියට. ඉතින් එකතු වෙලා ඉන්න කියලා ආරාධනා කරනවා. එහෙනම් අපි ඉක්මනටම ඔයගලන්ට එක්ක මේ වැඩෙත් එක්ක පටන් ගමු. like එකක් දාලා කමෙන්ට් එකකුත් දාගෙන යන්න කියලා අපි ආරාධනා කරනවා. එහෙනම් ජය වේවා. ඉක්මනටම හම්බෙමු වීඩියෝ එකත් එක්ක.